right ඉතින් අද අපි යනවා ලස්සන ඇල්ලක් බලන්න. අද ඇවිදින්නේ ඇල්ලක් දිහාවට. අද මාත් එක්ක ඉන්නවා යන්න ඉන්නවනේ ලුම් ඉන්නවා. ආව දන්නවනේ. සම මිලාන් ඉන්නවා. මිලානයා මෙතන මිලානයා තාම ෆොටෝ ගන්නවා. ඒ වගේම අලුත් යාළුවෙක් ඉන්නවා. මිලාන්ගේ වයිෆ් ඉන්නවා. ඉතින් මේ අද අපි 4 දෙනා තමයි යන්නේ. මේ තව කික්කියෙක් ඉන්නවා මෙතන. අපිට මගදී හම්බුනේ කික්කියෙක් ඉන්නවා. ඉතින් අපි කොහෙ ගියත් සුපුරුදු විදියට වහිනවා. අපි තාම ඉතින් ඇල්ලට යන පාරේ ඉන්නේ. දුනුමාලේ ඇල්ලේ මේ යන පාරේ තමයි ඉන්නේ. ඇවිල්ලා වැස්සක් තියෙනවා, ලස්සන ගහක් තියෙනවා. එතන අපි නැවතුවා පොඩ්ඩක් view එක බලන්න. දැන් අපි යන්න හදන්නේ තව පොඩි දුරක් තියෙනවා දුනුමාලේ ඇල්ලට. ඉතින් අපි 4 දෙනාගේ අද ඇවිදින්න යන්නේ. මේ ලස්සන විඳින්න. ඉතින් ඔයාලවත් මම එතන ලස්සන විඳින්න දැන්ට අරන් යන්න. එන්න. right අපි යනවා දැන් ඇල්ල ගාවට ඇවිල්ලා මෙතනින් තමයි යන්න තියෙන්නේ. නෑ මෙතනින් තමයි. මෙතනින් තමයි පල්ලෙහාට යන්න තියෙන්නේ. මේදින් ආපු කට්ටිය මෙතනට යන්න තියෙන්නේ. පොඩ්ඩක් වැස්ස පටන් ගත්තා අපි ආපු ගමන්. ටයර් දාලා තියෙන්නේ මේ. ටයර් තියෙන්නේ. අපි වැස්සෙම යන්නේ. එන්නට ඕගොල්ලෝ එනවා පරිස්සමට බහින්න මෙතන. ඉතින් මේ තමයි අද පොය නිසා කට්ටිය වැඩි. සියාලුවනේ විඳින්න ඉතින් තෙමෙනවා කිය බලවල ඉන්නත් බෑ. ජීවිතේ විඳින්න ඕනේ. විඳින්න නම් මේ විදිහට විඳින්න ඕනේ. පොඩ්ඩක් ලිස්සනවා. ඔක්කොම තෙමිලා නිසා එන්න. Hey. එතනින් මෙහෙම උඩට යන්න ඕනේ ඊට පස්සේ. මිලානවා තනියෙන් ගිය ගමනුයි යාට දැන් යන ගමනුයි ගැන මොකද හිතෙන්නේ? මම අන්තිමට ගියන් තමයි. එහෙමද උඩට නගින්න තියෙන්නේ. right. මේ තියෙන්නේ ඇල්ලලන්ට ආවා. අද පොය නිසා ගොඩාක් කට්ටිය ඉන්නවා. මම හිතනවා එහෙනම ඇති කියලා. ini Dunumala Ella. Jadi මාරම වතුර සැරක් තියෙන්නේ අද. මොකද වැස්ස නිසා වතුර වැඩි.
රයිට් ඉතින් අද මෙතන සෙනග වැඩි දුනුමාලා ඇල්ලේ අනික උඩ කට්ටිය නානවා ඒව කරන්න යන්න එපා ආවට මොකද ලිස්සනවා ගල මම නිකන් ගිහින් බැලුවා අනිත් දේ සෙනග වැඩි නිසා අපි යනවා ඇල්ලේ පල්ලෙහාට ගිහලා නාන්න ඉතින් ලස්සන ඇල්ලක් ඔයගොල්ලෝ මේකට එන්න ඕනේ අත්තනගල්ල පන්සල ඉස්සරහා පාරේ කිලෝමීටර 6ක් 7ක් වගේ එනකොට තමයි මේ දුනුමාල කියන ලස්සන ඇල්ල තියෙන්නේ හැබැයි වටපිටාව පොඩ්ඩක් අපේ මිනිස්සු ඇවිල්ලා ජරා කරලා තියෙනවා හැමදේම දාලා ඉතින් එහෙම කරන්න එපා මේවා සුන්දර දැන් මේවා රකින්න ඕනේ ඉතින් මේ විඳින්න ආවට කමක් නැහැ ඒවා විනාශ කරලා යන්න එපා ඉතින් ඔයාලවත් එක්කන් ආවා ඉතින් මේ මගේ ඇවිදින පාර දිගේ අද ආපු ලොකේෂන් එක ඉතින් මේ ලොකේෂන් එකට වඩා සමහර දැන් ලස්සනයි මගදී හම්බ වෙන දැන් ඉතින් එහෙම මගදී හම්බ වෙන ලස්සන දැන් ටිකක් පෙන්නන්නම් මම අද ඔහොමම ඉන්නේ ඉතින් මේගොල්ලෝ ෆොටෝ ෂූට් එකේ ඉන්නේ රයිට් අපි ඇල්ල තාවින් පල්ලෙහාට ආවා මොකද මේ ඇල්ල ගාව සෙනග නිසා මාර සිල්කලයි වතුර ටික අත්තනගල්ලේ පන්සල පල්ලෙහා පාරේ තමයි මේක එන්න ඕනේ පන්සල ඉස්සරහා පාරේ right ඉදානේ මොකද අත්තේ සීතලයි මාර විදියට මොකද මේ වටේම ගස් තියෙන නිසා වතුර සීතලයි එළිය උඩ රස් වෙනවා මොකුද මේ නොමිලේ ෆිෂ් තෙරපි තියෙනවා බට්ටෝ ඉන්නවා බට්ටෝ මාළු ඉන්නවා මම පෙන්නන්න ඕලන්ට කිරිබට්ටික් ගමුද? අපයි ඔක්කොම වෙන්නවනේ. නේ ඔක්කොම. පොඩි ප්‍රින්ටින් මිස්ටේක් වඩේ ටික වැටුණා. හරි බං. වඩේ ටික බේරගත්තා. ඔව් මේ ෆ්ලෝටින් මෙන්න එකක් තියෙන්නේ මේ. යන්නේ නෑනේ. යයි නේ. පොඩ්ඩ හිතන් ඕම කන්න. අන්න කොච්චර මේ බලන්න මං කරපු දේ කොච්චර ලොකු පිනක්ද බලන්න. ආයි මචං. ඔව්වනේ. අවුලක් නැද්ද? මෙහෙ කන්නේ. හරි මේ ඔක්කොම ඉන්නේ මාළු. හොඳටම වහින්න යන්නේ ලගත් එක්ක මෙන්න මේ හරිය හොඳටම වැස්ස එනවා මේ හුලං වව් මාරම ලස්සනයි ඉතින් මේක විඳින්න එන්න ඇවිදින්න මං හරි ඔයාලව මට මං එන හැමතැනම අරයි යනවා මේ තුන් දෙනා මෙතන ඉන්නවා මෙතනට යන්න බෑ මාර වතුර සැරයි ඉතින් නෑ ගලක් තියෙන හැබැයි එයා අමාරුයි මාරම අමාරුයි මම මේ කැමරාව වැටුණා මන් නැතිවර අවුල ගන්නේ මාර හුලා
උලගත් එක මරු නේම. උලගත් එක්ක මරු. උදුවමෝ කියපු නැන්ද මමලට අති සියලල මම බබලට ආයුබෝවන් කිව්වා. අපි ලෙඩ වුණා තමයි මැරෙන්න හදලා යාවේ. ඔය මොකද්ද බම් මේ කුණු ටික හොදනවද? ඔය මොනවා ගල හොදන්න එපා. ඉතින් මේ දැස්ස දෙන්න යන්නේ මාරම ලස්සනයි. ඉතින් මේ ඇල්ල උඹල එන්න එන්ජොයි කරන්න. හැබැයි පරිස්සමෙන් ඇල්ලට යන්න. ඇල්ල මේ පොඩක් සෙනග වැඩි නිවාඩු දවස්වල. මේකයි අපි මෙතනට ආවේ. මෙතන සෙනග අඩුයි. අනික මෙතන සේෆ්ටි. ඒක හොඳයි. කැමරාව වැඩ නැහැ. කැමරාව මේ වැඩ කරයි කියලා හිතනවා. ඉතින් channel එක subscribe කරන්න, share කරන්න, comment කරන්න, like කරන්න අනිවාර්යෙන් අමතක කරන්න එපා.